Hello everyone, welcome to the program Short but Sweet. අද දවසේ පාඩමෙන් මම වාට කියලා දෙන්නේ මෙන්න මේ වාගේ අදහස් කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. මම ගෙදරටම කොටු වෙලා ඉන්නේ. ඔයා දන්නවද? මම මේ රස්සාවට හිර වෙලා කොටු වෙලා ඉන්නේ. එහෙනම් අපි දැන් බලමු කොහොමද මේක හරියටම ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ල අඩු නැතිව ඊටාම හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. අපි යම් දෙයකට කොටු වෙලා ඉන්නවා, හිර වෙලා ඉන්නවා කියනකොට භාවිතා කරන්නේ confine කියන verb එකකින් හදාගන්න past participle form එක. confined මේක අපි භාවිතා කරන්නේ adjective එකක් ලෙස, නාම විශේෂණයක් ලෙස. මෙන්න මේ පදයට සමග to කියන preposition එක අපි භාවිතා කරන්න ඕනේ. අපි බලමු ඒක කොහොමද යොදාගන්නේ කියලා. I'm confined to my home. I'm confined to my home. මම කොටු වෙලා ඉන්නවා මගේ නිවසට. මම හිර වෙලා ඉන්නවා මගේ නිවසට. Because of my kids. ඔන්න හේතුවකුත් අපි ඕනනම් දානවා. Because of වලින් පස්සේ අනිවාර්යයෙන්ම අපි noun එකක් pronoun එකක් තමයි භාවිතා කරන්න ඕනේ. Because of my kids. මගේ පොඩි උන් නිසා. එහෙම නැත්නම් අපි කියනවා because of my little ones. Little ones. Instead of kids, you can use little ones. Little ones. It gives the same meaning. I'm confined to my home because of my kids. මෙහෙම කියන්නත් පුළුවන්. කාලයක් තිස්සේ කොටු වෙලා ඉන්නවා කියන අදහස දෙන්න අර ඉස්සරලා කියපු I'm වෙනුවට I have been, I've been භාවිතා කරන්නත් පුළුවන්. Present perfect tense එක. I've been confined to my home because of my kids. මගේ පොඩි උන් නිසා මම ගෙදරටම කොටු වෙලා ඉන්නවා. During the pandemic situation, we had been, in short we say we'd been confined to our homes. During the pandemic situation, ඒ කියන්නේ pandemic situation එක තියෙන වෙලාවේ we'd been confined to our homes. අපි අපේ නිවෙස් වලට කොටු වෙලා හිටියා. මෙතනත් past perfect tense එකයි භාවිතා කරලා තියෙන්නේ. We had been confined to our homes. I'm fed up with. දන්නවනේ fed up with කියන්නේ ඉපා වෙලයි තියෙන්නේ. ඇති වෙලයි තියෙන්නේ කියන අදහස ගෙන දීම සඳහා භාවිතා කරන phrase එක. මතකද මේ හා සමාන අදහස් ගෙන දෙන තව phrase එකක් තමයි sick of. එහෙම නැත්නම් tired of. මේ වගේ දේවල් අපි channel එකේදී කතා කරලා තියෙනවා. මීට කලින් කතා කරලා තියෙනවා. I'm fed up with this confined lifestyle. දැන් බලන්නකො මෙතන මොකද වෙලා තියෙන්නේ කියලා. confined lifestyle. කොටු උන ජීවන රටාව. මේ කොටු උන ජීවිතය මට එපා වෙලයි තියෙන්නේ. ඇති වෙලයි තියෙන්නේ. දැන් මෙතනදී මම confined to කියලා භාවිතා කළේ නැහැ. එහෙනම් මේක ඍජුවම lifestyle කියන phrase එක ගැන කියන්න පාවිච්චි කරන adjective එකක්. I'm fed up with this confined lifestyle. මට මේ කොටු වුණ ජීවිතේ එපා වෙලයි තියෙන්නේ. ඇති වෙලයි තියෙන්නේ. ඔන්න මේ විදිහට කෙනෙක් කියනවා. Actually ඇත්තටම we have no freedom. අපිට කිසිම නිදහසක් නැහැ. We have no freedom. අර no කියපුවාම ඉතින් නැත්තටම නැහැ කියන අදහසක් එන්නේ. We have no freedom. And we've been confined to the same daily routine. බලපුවාම හරිනේ. මොකද්ද කියන්නේ? Actually ඇත්තටම we have no freedom. අපට කිසි නිදහසක් නැහැ. And we've been confined to the same daily routine. ඇත්තටම අපිට නිදහස නැහැ. අපි එකම දෛනික රටාවකට කොටු වෙලා ඉන්නේ, හිර වෙලා ඉන්නේ. Actually we've no freedom
And we've been confined to the same daily routine, willingly or unwillingly. කැමැත්තෙන් හෝ අකමැත්තෙන්. කොහොමද ඒක අපි කියන්නේ? Willingly or unwillingly. You have to adapt. ඔබට හුරු වෙන්න සිද්ධ වෙනවා. Adopt කියලාත් වචනයක් තියෙනවා. ADOPT. එතන අර කියන්නේ හදා වඩා ගන්නවා. දැන් සුරතලෙක් එහෙම හදා වඩා ගන්නවා. අන්න ඒ වගේ වෙනකොට adopt කියන වචනේ ගන්නවා. මෙතන තියෙන්නේ adapt. හුරු වෙනවා. Willingly or unwillingly, you have to adapt to the confined space. ඔන්න මම නැවතත් මේක ඍජුවම adjective එකක් විදිහට භාවිතා කළා. If you live in a populous city. If you live ඔබ ජීවත් වෙනවා නම් populous city. ඒ මොකක්ද? populous කියලා ඉංග්‍රීසි භාෂාවේ වචන දෙකක් තියෙනවා. එක populous එකක් තමයි ජනාකීර්ණ කියන්න භාවිතා කරන POPULOUS. පොදු ජනතාව කියන්නත් populous භාවිතා කරනවා. The common people of a nation. එක populous එකක්. මොකද්ද? POPULOUS. populous කියන්නේ ජනාකීර්ණ. අනිත් populous එක POPULACE. populous කියන්නේ මහ ජනතාව. Willingly or unwillingly, කැමැත්තෙන් හෝ අකමැත්තෙන්, you have to adapt to the confined space. ඔයාට හුරු වෙන්න වෙනවා කොටු වෙච්ච ඉඩකඩට, හිර වුණ ඉඩකඩට. If you live in a populous city, ජනාකීර්ණ නගරයක ජීවත් වෙනවා නම්, ඔබ ජනාකීර්ණ නගරයක ජීවත් වෙනවා නම් ඔබට කැමැත්තෙන් හෝ අකමැත්තෙන් හිර වුණු, කොටු වුණු ඉඩකඩකට සීමා වෙන්න වෙනවා. Actually, this room is not roomy. ඒ මොකද්ද කියන්නේ? මේ කාමරය is not roomy. Roomy කියන්නේ ඉඩකඩ සහිත. අපි මේකට පාවිච්චි කරන තව වචනයක් තමයි spacious. Space කියන්නේ ඉඩකඩ. අන්න ඒක adjective එක තමයි spacious කියලා කියන්නේ. Actually, this room is not roomy, but we have to adapt to the confined space here. නමුත් ඉතින් අපිට සිද්ධ වෙනවා මේ හිර වෙච්ච ඉඩකඩට හුරු වෙන්න. හිතන්නකෝ බෝඩින් හවුස් එකක් කියලා. සල්ලිත් ගොඩක් නැහැ. තියෙන ටික මැනේජ් කරගන්නත් ඕනි. ඉතින් කිහිප දෙනෙක් එකතු වෙලා කාමරයක් ගන්නවා. කාමරේ ඉඩකඩක් නැහැ, ප්‍රමාණවත් නැහැ. ඉතින් කරන්න දෙයක් නැහෙනේ. ඒ ඉඩකඩට අපිට හුරු වෙන්න සිද්ධ වෙනවා. ඉතින් එවැනි අවස්ථාවක අපි මෙහෙම කියනවා. Actually, this room is not roomy, but we have to adapt to the confined space here. තව කෙනෙක් මෙහෙම කියනවා. Actually, we can't enjoy the freedom. Enjoy කියන්නේ විනෝද වෙනවා. අනිත් පැත්තෙන් භුක්ති විඳිනවා වැනි අදහසක්. We can't enjoy the freedom. අපිට මේ නිදහස භුක්ති විඳින්න බෑ. Since කියන්නේ නිසා. Since we are confined to this restless life. අවිවේකී ජීවිතේට කොටු වෙලා ඉන්න නිසා. Restless අවිවේකී. අපි මේ අවිවේකී ජීවිතේට කොටු වෙලා හිර වෙලා ඉන්න නිසා ඇත්තටම අපිට නිදහසක් භුක්ති විඳින්න බෑ. කොහොමද කියන්නේ? Actually, we can't enjoy the freedom since we are confined to this restless life. ඉතින් කෙනෙකුට හොඳටම කලකිරිලා මෙන්න මෙහෙම කියනවා. Actually, what is the use of this confined restless life? ඇත්තටම මේ කොටුන අවිවේකී ජීවිතෙන් ඇති ඵලය මොකක්ද? කොහොමද යා කියන්න ඕනේ? Actually, what is the use of this confined restless life? Actually, what is the use of this confined restless life? Most people have been confined to their jobs. වැඩිමනක් මිනිස්සු කියන්නයි most people කියලා භාවිතා කරලා තියෙන්නේ. Most people have been confined to their jobs without thinking out of the box. බොහෝ අය රැකියාවල් වලට කොටු වෙලා ඉන්නවා ඒ සීමාවෙන් ඔබට හිතන්නේ නැතුව. Entrepreneurs are totally different from them. නමුත් ව්‍යවසායකයින් කියන්නේ ඒගොල්ලන්ට වඩා බොහෝ වෙනස් අය. ඉතින් මට වාටත් කියන්න තියෙන්නේ ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්නකොටත් කතා කරන්න ඉගෙන ගන්න පන්තියක් තෝරගන්නකොටත් you have to think out of the box. එහෙමනම් ඔයාලට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාවට එන්න.
කම්මැලි නොවි පුහුණු වෙන්න මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි.